හායි, ඉතින් කොහොමද? මං අද ඔයගොල්ලන් හිතුවා අති විශේෂ වීඩියෝ එකක් ගේන්න කියලා. මේක අවසන් වෙනකම් බලන්න. ඒ කියන්නේ ඔයගොල්ලන්ට මං මේ වීඩියෝ එක ගේන්නේ සීරීස් එක විදිහට ඔයගොල්ලන්ට මං ගේන්නේ. ස්ටෙප් පහට ඔයගොල්ලන්ට මං, ඒ කියන්නේ ඔයගොල්ලන්ට මං ස්ටෙප් බයි ස්ටෙප් ඔයගොල්ලන්ට මං කියලා දෙන්නේ කොහොමද මේක කරගන්නේ කියලා. ඒක හින්දා ඔයගොල්ලෝ මං දාන වීඩියෝ මග අරගන්න නැතුව බලන්න. මං ඔයගොල්ලන්ට දවස ගානේ දානවා වීඩියෝස්. ඒක හින්දා මං ඔයගොල්ලන්ට කොටසෙන් කොටස කියලා දෙන්නම් මං කරපු දේවල්. ඒතර ඔයගොල්ලෝ කරලා බලන්න ඒ ටික. මට වගේ ඔයගොල්ලන්ට සාර්ථක ප්‍රතිඵල ගන්න පුළුවන් එහෙම කරොත් එහෙම. ඒ හින්දා අනිවාර්යෙන් කරන්න. මං ඔයගොල්ලන්ට පෙන්නන්නම් මං කලින් හිටියේ කොහොමද කියලා, කලර්ස් වුණේ කියලා. මං කලින් හිටියේ මෙන්න මේ කලයකට. ඊට පස්සේ මාස දෙකකට විතර පස්සේ හිටියේ මෙන්න මේ කලයකට. ඔයගොල්ලන්ට පේනවද මං හිතනවා පේනවද ඇති ඔයගොල්ලන්ට මං කොහොමද කියලා. සමහරවිට ඔයගොල්ලන්ට මේ කැමරාවෙන් මාව පේන්නේ නැත්තේ පොඩ්ඩක් කළුවට. ඒකට සමාන ඒක මගේ කැමරාවේ ප්‍රශ්නයක්. ඒක හිතන්න ඔයගොල්ලන්ට මං ඉස්සරහට හොඳ කැමරාවෙන් හොඳට පැහැදිලිව ක්වොලිටි වීඩියෝස් ඔයගොල්ලන්ට මං ගේන්න උත්සාහ කරනවා. ඔයගොල්ලෝ දැන් ඔයගොල්ලෝ මං අර මගේ අර කලින් කෙට්ටු වෙන වීඩියෝ එක වගේ මේකත් බලලා මේකත් කරලා බලන්න ඔයගොල්ලන්ට සාර්ථක ප්‍රතිඵල ගන්න පුළුවන්. මාත් එහෙම තමයි, හරිද? මාත් කාලයක් ඔය ක්‍රීම් මම නම් ගාව ඒවට සාර්ථක වුන්නේ නැහැ. ඒවා ගාලා ටිකක් දවසක් ගියාම පස්සේ ගෑවෙ නැත්තම් එහෙම ඔය පාට බහිනවා. එහෙම කරා ට්‍රයි කරලා බැලුවා හරියන්නේ නැහැ. තව ඔයගොල්ලන්ට මං දැන් මං පාවිච්චි කරන ප්‍රොඩක්ට්ස් වල රිවිව් එකත් ඔයගොල්ලන්ට මං ගේන්නම් ඉස්සරහට. මේ වීඩියෝ ඉස්සරහට සීරීස් එකක් විදිහට. ඒ කියන්නේ මං ඔයගොල්ලන්ට මේ දාන වීඩියෝස් මං අරගන්න නැතුව හැමදාම බලන්න. ඔයගොල්ලෝ කලින් දැනගෙන මං හිටපු විදිය මේ විදිය, දැන් ඉන්නේ මේ විදිය. මං ඔයගොල්ලන්ට කියන්නම්, මං ඔයගොල්ලන්ට පෙන්නන්නම් මං කොහොමද මේ කලර් එක දැන් මේ කලර් එක අරගත්තේ කියලා. මං දැන් ඒක පටන් අරගෙන පාවිච්චි කරලා මං ට්‍රීට්මන්ට් එක මාස 6ක් පාවිච්චි කරා. මාස 6ක් පාවිච්චි කරලා ඊට පස්සේ මං නතර කරා. දැන් නතර කරලා මාස 8ක් විතර වෙනවා. තාමත් ඒ කලේ තිබ්බ කලර් එකමයි තාම වපා කියන්නේ නැහැ. මම තමයි මං කරගත්තේ. ඔයගොල්ලෝ මේකත් කරලා බලන්න. මේක නම් 1000ක් සාර්ථක වෙන රහස් ක්‍රමයක්. ඒක මගේ රහස් ක්‍රමයක්.